කලින් අපි වීඩියෝ එක කතා කර සමීකරණ භාවිතයෙන් කොහොමද අපි එක්සෙල්ලල වැඩ කරන්න කියලා එතුර අදාපි කතා කරන කොමද ශ්‍රිතයක් භාවිතා කරලා එකන සම්මින් මැක් ඇවරෙජ් මේ වගේ ශ්‍රිත භාවිතා කරලා කොමද එක්සෙල්ල වැඩ කරගන්න කියලා ඔය කලින් වීඩක තමත් බැලි නැත්තම් පහල ඩිස්ක්‍රපෂන් එක ලින්ක එක දාලාතින ඔයාට එල්ලිකෙන් ගිහිලා කලින් වීඩක බලන්න පුළුව මොකද අපි වීඩියෝ සීරසයක් කරගෙනන්නේ අපි දැන් අදගේ එක්සෙල්ල දෙවෙනි වීඩියෝ එක ඔගලන්න පවපොයින්ට විඩියෝ සිරිසයක් ගෙනාව ඔගලට එක බලන්නත් පුළුව එතකොට අද අපි කතා කරන එක්සෙල් පාට් එකේ දෙවෙනි කොටස එතන්ද අපි කතා කරන කොමද ශ්‍රිත මූලික ශ්‍රිත ටික භාවිතා කරන්න කියලා එනම් අපි වීඩියකට යමු කොහොමද මේකේ වැඩ කටයුතු සිද්ධ වෙන්න කියලා මුලිම මම ඩේට ටික කෙන්ට කරගත්තා මේ විදියට 70 විදිර කලින් තොගලට මතක ඇති මම කලින් වීඩියෝ එක සමීකරණ භාවිතය මේ වගේ ඩේටටියක් කෙන්ට කරගත්තා එති අදාපි කතා කරන සම් කියන සමීකරණ කොමද එක්සෙල්ල පාවිතා වෙන්න කියනෙක් ගැන මෙන්න මේ විදිරත සම් කියන ශ්‍රිතය භාවිතා කරන පුළුවන් අපිට සාමාන්‍ය එකතුවක් සඳහා පමණයි එවනට නමුත් මේක අඩු කිරීමට ගුණ කිරීමට බෙදීම වැන්නේ ඕනෑම කාර්යක් සඳහත් මේක යොදාගන්න පුළුවන් කිසිම ගැටලුවක් වෙන්නේ නෑ ගොඩම්ම පාවිච්චි කරන අපි එකතුවක් ලබා ගැනීම සඳහා තමයි සම් කියන ශ්‍රිතය එතර මේක ටයිප් කරනකොට සුපුරුදු පටි සමාන ලකුණ තියෙන්න්න ඕනේ ඉට පස්සේ සමානයි සම් අදාල කන ඩේට පරාසය මේ විදිර සිලෙක්් කරලා වරහන වහලා එඩ බටන එක ප්‍රෙස් කරොත් මට පුළුව මේ විදිට පිළිතුරු ලබා ගන්න මම මෙතන ෆොන්ට් සයිස කොඩ්ඩ විශාල කරගන්න ඒ වගේ මට ලයින්න එකක් දාගන්න මෙන්න වගේ එතවට මේ ඩේට ටිකේ අදාල් මේ වගේ විශාල ගනේ දත්ත පරාසයක් අපිට සිලෙට් කරලා මේ විදියට අපිට පිළිතුරු ලබා ගන්න පුළුව ආයිමත් සැරම්ම පෙන්න්න සමාන් ලකුණ ඇට් කරගත්තා ඊට පස්සේ අදාළ කරන්න සූත්‍රය ටයිප් කරගත්ත මේ විදියට ඊට පස්සේ ඩේට පරාස සිලෙට් කරගත්තා වරාණ වැැහවා එන්ට කර අපිට පිළිතුරක් ලබා ගන්න පුළුව ඊලාට අපි කතා කරම කොහොමද සමීකරණ කතා කර ඉලාට පළම ඇවරේජ් සූත්‍රිතය භාවිතා කරන්න කියලා මං ආයිමත් කලින් විදිරම ඩෙට ටික මේ විදිර එන්ට කරගන්නවා මේටිකම ෆොන්් සයිස් එක පොඩ්ඩා විශාල කරගන්නවා මෙතැන්ට ගම මේ අදාල කන ඩේට ටිකේ ඇවරේජ් එක උදාහරණයක් ඉතර දැ මෙතන මම මේක හැදුවොත් මෙතර හරියට මෙන්න ඕන මෙන්න මේ ඩේට ටික එකතු වෙන්න ඕනේ ඒ කියන්නේ මෙන්න මෙයා ඒවගේ මේ ඩේට එක ඒවගේම මේ ඩේට එක මේ ටික එකතු වෙලා අදාල කරන දත්ත පරාසයෙන් මේක බෙදුරනම් අපිට ඇවරේජ් එක හොයාගන්න පුළුව උදාහරණයක් ඉතර මම මේ දෙකට පරහන්දාලා බෙදීම ඩේට තුනයි තියන තුනෙන් බෙද එතකොට එන්නේ 43.3 ප්‍රමාණය එති මේක ලේසිීම අපිට ගන්න පුළ සමාන ඇවරේජ් කියන ශ්‍රිතය හරහා සමාන ඇවරේජ් අදාල කරන දත්ත පරාසය මේ විදිය සිලෙට් කරගෙන වරහන වහලා එන්ට බට්නයක් ප්‍රෙස් කරොත් මට පහසුවෙන්ම අර ලබාගත්ත උත්තරේ ගන්න පුළුව එතවට ඔගලට පැහැදිලි වෙන්න ඇති ඇවරේජ් සූත්‍රය අපිට භාවිතා කරනක ලේසි අරවිදිර එකතුවක් අරගෙන ඒක නැවත අයි දත්ත ප්‍රමාණයෙන් බෙදලා ඒම ගන්නට වඩා ඇවරේජ් ශ්‍රිතය භාවිතා කල් අපිට පහසුවම මධ්‍යයනගයක් සොයාගන්න පුළුව දැවගලට පැහැදිලි වෙන්නති කොඳ සම් ශ්‍රිතය භාවිතාවේ නිසා ඇවරේජ් ශ්‍රිතය භාවිතාවෙන්නේ කියලා ඊළඟට අපි කතා කරමු මැක්ස් සහ මීන් කියන ශ්‍රිත දෙක භාවිතාවෙන්නේ කොහොමද කියලා ඉති මැක්ස් කියන වචන ඇහුවට පස්සේ ඔගරන්ට ඔලුවට එන ඇති මැක්ස් කියන විශාලම කියන එක එතුර අපිට දත්ත පරාසයක් දිල මේක විශාලම අගේ හොයන්නකිවොත් අපිට පාවිච්චි කරන පුළන් සමානය මැක්ස් කියන ශිතය සමානයි මැක්ස් කියන ශිතය ඊට පස්සේ අදාළ කරන ඩේට පරාසය මේ විදිර සිලෙට් කරලා වරහන බහලා අපිට මේ විදියට විශාලම අගේ ලබාගන්න පුළුව ඒකයි මෙතන මම කුඩාමගේ හොයන්න ගත්තොත් එතොට පාවිච්චි කරන මින් කියන ශිතය විශාලමගේ හොයද්දි මැක්ස් ඒවගේම කුඩාමගේ හොයද්දි සමානයි මින් ඉට පස අදාල කන ඩේට පරාසය කලින් විදිරමිදි සිලෙට් කරගෙන වරහන වහලා එන්ට බට්නය ප්‍රෙස් කර මට මෙතැන්දි කුඩාම අගේ ගන්න පුළුව මේ විදියට අපිට ලේසියෙන්ම අවදාල කන මැක්ස් සහ මින් කියන ශිත දෙක පාවිච්චි කරන්න පුළුව ඉදි ඔගලන් ට්‍රයි කල්ල බලන්න පුළුව මේ සමීකරන හතරක් දැම්මම කියා දුන්නා සමානයි සම් සමානයි ඇවරේ සමානයි මින් සමානයි මැක්ස් ඊළඟට අපි කතා කරනවා කවුන්් කියන ශිතය උදාහරණයක් ඉදියට මම මෙතැන් ඩේට ටියක් එන්ට කරගන්න මේ විදියට
තව ඩේටා ටිකක් එන්ටර් කරගන්න. මේ විදිහට ඩේටා ටිකක් එන්ටර් කරගත්තාම මේ තියෙනවා මට දැන් මේ වගේ දත්ත පරසර මෙතන ගණන් කරලා ගන්න පුළුවන් දත්ත 3යි දත්ත 7ක් තියෙනවා. ඉතින් මේක අපිට විශාල ප්‍රමාණයක් තියෙන ඩේටා 100ක් නැත්නම් ඩේටා 150ක් හරියටම අපිට කවුන්ට් කරගන්න බැරි වුණොත් මෙතන ඩේටා කොච්චරක් තියෙනවද කියලා අපිට පුළුවන් Excel වල කවුන්ට් කියන සූත්‍රය භාවිතා කරන්න. මෙයා පාවිච්චි කරන්න පුළුවන් සංඛ්‍යාත්මක අගයන් තියෙන ඩේටා පරාසයකට විතරයි. ඒකත් වැදගත් කරුණක්. එක නෝට් එකක් දාගන්න නම් හොඳයි. අපිට පුළුවන් සමානයි කවුන්ට් කියන සූත්‍රය භාවිතා කරන්න. ඊට පස්සේ අදාළ කරන ඩේටා පරාසය මේ විදිහට සිලෙක්ට් කරලා වරහන වහලා එන්ටර් බටනයක් ප්‍රෙස් කරොත් මට අදාළ කරන ඩේටා කොච්චරක් තිබුණද කියලා මම මෙතන උදාහරණයක් ඩේටා කියලා දාගන්න. මෙතන ඩේටා කොච්චරක් තිබුණද කියන එක අපිට හරියටම ගණනය කරලා ගන්න පුළුවන් සමානයි කවුන්ට් කියන සූත්‍රය හරහා. එතන ඔයගලන්ට මූලික වශයෙන් මම කියා දුන්නාද සමානයි sum, එතකොට සමානයි average, සමානයි mean, සමානයි max සහ සමානයි count කියන ශ්‍රිත කිහිපය. එතකොට ඔය මූලික සමීකරණ එහෙම නැත්නම් මූලික ශ්‍රිත ටික අපිට home tab එකේම මෙන්න මෙතනට ගියත් බලා ගන්න පුළුවන්. මෙතන equation mark එක තියෙන්නේ. මෙන්න මෙතනින් අපිට සමානයි sum, average, count, max, mean කියන මූලික වශයෙන් භාවිතා වෙන සූත්‍ර පහක් දැක් ගන්න පුළුවන්. එතකොට Excel වල දෙවෙනි වීඩියෝ එක විදිහට මම අද කතා කරේ මූලිකව Excel වල ශ්‍රිත ටික භාවිතා කරන්නේ කොහොමද කියලා. එතකොට අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද මේක ඇඩ්වාන්ස් වෙන්න කොහොමද Excel වල if function එක භාවිතා කරන්නේ. එතකොට sum if, count if මේ වගේ දේවල් ඉස්සරහට අපි කතා කර ගන්නවා. එතකොට chart එකක් කොහොමද data ආශ්‍රයෙන් නිෂ්පාදනය කරගන්නේ ඒ දේත් අපි කතා කරනවා. Excel වල හැම දෙයක්ම ඔයගලන්ට මම පැහැදිලිව කියා දෙනවා. අනිවාර්යෙන් වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.